අද මම හෙළි කරන්න යන්නේ ලංකාවේ ගොඩක් දෙනෙක් සුදු වෙන්න භාවිතා කරන බ්ලීචින් ක්‍රීම් එක තියෙන ඔබේ ජීවිතේට පවා හානි කරන්න පුළුවන් මාරාන්තික රහසක්. ආයුබෝවන්, මම වෛද්‍ය දිලීප. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් ඔන්ලයින් වලින් හරි සමහර කඩ වලින් ගන්න පුළුවන් ඉක්මනින් සුදු කරනවා කියන ක්‍රීම් වර්ගයක්. ගොඩක් අය හිතන්නේ මේකෙන් වෙන්නේ සමේ පාට වෙනස් කරන එක විතරයි කියලා. ඒත් ඇත්ත කතාව මීට වඩා ගොඩක් භයානකයි. මේ වගේ ප්‍රමිතියක් නැති ක්‍රීම් වල රසදිය හයිඩ්‍රොක්විනෝන් වැනි අධිමාත්‍රක දේවල් සහ ප්‍රබල ස්ටීරොයිඩ් වර්ග අඩංගු වෙන්න පුළුවන්. මේවා සමේ මෙලනින් නිෂ්පාදනය නවත්තනවා විතරක් නෙවෙයි, සමේ ආරක්ෂක ස්තරයත් සම්පූර්ණයෙන් විනාශ කරනවා. ප්‍රතිඵලය සම තුනී වීම, රතු වීම, නහර මතු වීම සහ සුව කරන්න බැරි කැලැල් සමග පිම්පල්ස්. ඊටත් වඩා භයානක දේ තමයි මේ රසායනික ද්‍රව්‍ය ශරීරයට අවශෝෂණය වෙලා වකුගඩු වලට සහ ස්නායු පද්ධතියට හානි කරන්න පුළුවන්. නිරෝගිමත්ව සම පහපත් කරගන්න වෛද්‍ය විද්‍යාත්මක ක්‍රම තියෙනවා. ඉතින් ඇයි මේ කෙටි පාරවල් හොයන්නේ? මේ කෙටි පාරවල් වලින් ජීවිත කාලෙටම විඳවන්න වෙන එක තමයි සිදු වෙන්නේ. ඔබේ සම වටිනවා. ඒක විනාශ කරගන්න එපා. ඒ නිසා සම පැහැපත් කරන්න ඔබ ක්‍රීම් එකක් තෝරගන්නවා නම් බ්ලීචින් වලින් තොර ක්‍රීම් එකක් තෝරගන්න ඔබ වග බලා ගන්න ඕන. අපි කලින් වීඩියෝ වලත් විස්තර කරලා තියෙනවා වගේ ක්‍රීම් එකක් කියනකොට මේක බ්ලීචින් හෝ පීලිං තියෙන ක්‍රීම් තමයි අන්තර්ගත වෙන්නේ. ඒ නිසා ඔබ තෝරා ගන්න ක්‍රීම් එක පීලිං ක්‍රීම් එකක් විතරක් වන බ්ලීචින් අන්තර්ගත නොවන ක්‍රීම් එකක් බවට වග බලා ගන්න.